ඉතින් ඔයා තොරතුරු හා සංනිවේදන තාක්ෂණයට ගොඩක් උනන්දු කෙනෙක්ද? තොරතුරු හා සංනිවේදන ශාස්ත්‍රයේ තියෙන නව්‍යතා, ඒ කියන්නේ artificial intelligence, ඊට පස්සේ robotics, ඊට පස්සේ ඒවත් එක්ක එන IoT, internet of things වගේ දේවල් ගැන ගොඩක් උනන්දු කෙනෙක්ද? ඒ ගැන හොයාගෙන යන කෙනෙක්ද? ඒ වගේම මේ ශාස්ත්‍රයේ තියෙන තරංග අවස්ථා ගැන වගේ ඔයා නිතරම විමසිල්ලෙන් ඉන්නවා නම් ඉතින් මේ වීඩියෝ එක වෙන්න පුළුවන් ඔයාට හරියනම වීඩියෝ එක. ඉතින් මම මේ වීඩියෝ එකෙන් කතා කරනවා කොහොමද තරුණ පරිගණක විද්‍යාඥයෙක් වෙන්නේ. ඒ වගේම තරුණ පරිගණක විද්‍යාඥයන්ට කම්පිටිෂන් එකක් තියෙනවා. මෙන්න මේ කම්පිටිෂන් එකට කොහොමද සහභාගී වෙන්නේ කියලා. ඉතින් මෙන්න මේ කම්පිටිෂන් එක සංවිධානය කරන්නේ මේ වතාවේ වර්චුවල් ක්‍රමයට. මොකද රටේ පවතින වත්මන් තත්ත්වයක් එක්ක මේක මේ සැරේ වර්චුවල් ක්‍රමයට සංවිධානය කරනවා. ඉතින් මෙන්න මේ වැඩේ සංවිධානය කරන්න ශ්‍රී ලංකාවේ අධ්‍යාපන අමාත්‍යාංශයේ තොරතුරු හා සංනිවේදන තාක්ෂණ ශාඛාව, ඊට පස්සේ ශ්‍රී ලංකා තොරතුරු තාක්ෂණ කර්මාන්ත මණ්ඩලය, ඊට පස්සේ ශ්‍රී ලංකා පරිගණක සංගමය සහ කොළඹ විශ්වවිද්‍යාලයේ පරිගණක අධ්‍යයන අංශය කියන කට්ටිය හැමෝම සම්බන්ධ වෙන. ඉතින් මේකේ තියෙන එක එක තරංග සංවිධානය කරන්න. ඉතින් ඒකින්ද අපි අද කතා කරමු මොකද්ද මේ තරංගාවලිය, මේකේ තියෙන තරංගාංශ මොනවද, කොහොමද මේකට ඇප්ලයි කරන්නේ, කවදට කලින්ද අපි ඇප්ලයි කරන්න ඕනි, මොනවද මේකේ තියෙන තරංග ශාස්ත්‍ර, අපි කොහොමද මේකට ඇප්ලයි කරන්නේ වගේ හැමදේම. ඉතින් අපි යමු වීඩියෝ එකට. ඉතින් මම මුලින්ම කියන්නේ මේක තරංගාවලියක් කියලා. ඉතින් ඔයගොල්ලෝ බලනවා නම් මොකද්ද මේ තරංගාවලිය කියලා. මේ තරංගාවලිය තමයි ජාතික මට්ටමේ පාසල් තොරතුරු හා සංනිවේදන තාක්ෂණ ශූරයෝ තරංගාවලිය 2021. ඉතින් මේ තරංගාවලියේ කාණ්ඩ 3ක් යටතේ තරඟ පැවැත්වෙනවා. ඉතින් ඒවයේ විශේෂ ඉන්ටරෙස්ටිං මාතෘකා තියෙනවා. ඕගොල්ලන්ට ඕගොල්ලන්ගේ නිර්මාණ ඉදිරිපත් කරන්න පුළුවන්. ඒ වගේම මේකේ විශේෂම දේ තමයි 2020 අංක 10 දරන චක්‍රලේඛය මගේ තොරතුරු හා සංනිවේදන තාක්ෂණ විෂය ක්‍රියාත්මක වෙන හැම පාසලකින්ම මෙන්න මේ තරංගාවලියට අනිවාර්යෙන්ම නිර්මාණ ඉදිරිපත් කරන්න ඕනි කියලා මේ චක්‍රලේඛය මගින් අනිවාර්ය කරලා තියෙනවා. ඉතින් ඒකින්ද ඔයා ඉස්කෝලේක ICT ඉගෙන ගන්න කෙනෙක් නම්, ඒ වගේම ඔයා ඉස්කෝලේක ICT උගන්වන ගුරුවරයෙක් නම් ඔයා මේක අනිවාර්යයෙන්ම දැනුවත් වෙන්න ඕනි. ඒ වගේම ඔයා අනිවාර්යයෙන් මේකට නිර්මාණ ඉදිරිපත් කරන්නත් ඕනි ඔයාගේ පාසල වෙනුවෙන්. ඉතින් මේකේ ප්‍රධාන වශයෙන් තරඟ කාණ්ඩ 3ක් තියෙනවා. පළවෙනි එක තමයි ජාතික මට්ටමේ පාසල් මෘදුකාංග තරඟාවලිය කියන එක. ඉතින් මේ මෘදුකාංග තරඟාවලියේදී කාණ්ඩ දෙකක් තියෙනවා. පළමු කාණ්ඩයට අයිති වෙන්නේ 6 වසරේ ඉඳන් 11 වසර වෙනකන් ශිෂ්‍යයෝ. ඒ වගේම දෙවෙනි කාණ්ඩයට අයිති වෙන්නේ 12 13 වසරවල ශිෂ්‍යයෝ. ඉතින් මේක මෘදුකාංග තරඟාවලියක්නේ. ඉතින් මේකේ මූලික වටේ තරඟ ඔක්කොම ඔන්ලයින් තියන්නේ. මේක මේ සැරේ වර්චුවල් තියන්නේ සම්පූර්ණ කම්පිටිෂන් එකම. ඉතින් මූලික වටේ තරඟ වලින් කරගන්න පිරිසක් අවසන් තරඟවලට සහභාගී වෙනවා. ඉතින් ඒගොල්ලන්ටත් ඔන්ලයින් තමයි මේකට සහභාගී වෙන්න පුළුවන්. 6 වසර ඉඳන් 13 වසර වෙනකන් හැමෝටම කැටගරි එකක් තියෙන හින්දා සහභාගී වෙන්න පුළුවන්කම තියෙන ඕනිම කෙනෙක්ට. හැබැයි මේකෙදි ඔයගොල්ලන්ට අඩුම තරමේ C එහෙම නැත්නම් C++ එහෙම නැත්නම් C# එහෙම නැත්නම් Java වගේ ලැන්ග්වේජ් එකක් පිළිබඳ මූලික දැනුමක් තියෙන්න ඕනි. මේකේ software competition එකක් හින්දා ඔයාලට මොකක් හරි program එකක් ලියන්න සිද්ධ වෙනවා. ඉතින් ඒකින්ද මේ වගේ programming language එකක් ගැන දැනුමක් ඕගොල්ලන්ට අනිවාර්යෙන් තියෙන්න ඕනි මේ තරඟාවලියට ඉදිරිපත් වෙන්න නම් මේ මෘදුකාංග නිර්මාණ තරඟාවලියට. ඉතින් මේ ජාතික මට්ටමේ පරිගණක මෘදුකාංග නිර්මාණ තරඟාවලිය ක්‍රියාත්මක කරන්නේ ශ්‍රී ලංකා පරිගණක සංගමය මගින්. ඉතින් ඊට පස්සේ දෙවනි කාණ්ඩය මම කියන්නේ හැමෝටම කාණ්ඩයක් තියෙනවා කියලා. ඉතින් මේ දෙවනි කාණ්ඩයේ තියෙන්නේ ගුරුවරුන් සඳහා වන තරඟාවලිය. ඉතින් ඒක නම් කරලා තිනවා නිර්මාණාත්මක ගුරුවරු කියලා. ඉතින් මේ ගුරුවරුන් සඳහා වන තරඟාවලියේදී ඒකෙත් කාණ්ඩ දෙකක් තියෙනවා. පළවෙනි ගුරුවරුන් සඳහා වන නිර්මාණාත්මක ගුරුවරු තරඟාවලියේදී ස්ථිරපත් වීම්ලාභී ගුරුවරුන්ට මේකට නිර්මාණ ඉදිරිපත් කරන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඒකේ ලස්සන කැටගරි ටිකක් තියෙනවා. පළවෙනි එක තමයි මූලික දෘඩාංග අන්තර්ජාලයට සම්බන්ධ කිරීම. ඒ කියන්නේ IoT පිළිබඳව නිර්මාණ ගුරුවරයෙක් විදිහට ඔයාලට ඉදිරිපත් කරන්න පුළුවන්. ඊට පස්සේ කෘත්‍රිම බුද්ධිය artificial intelligence පිළිබඳව, එහෙම නැත්නම් robot technology පිළිබඳව, එහෙම නැත්නම් mobile application පිළිබඳව, ඒ වගේම වෙබ් අඩවි නිර්මාණය සහ පරිගණක යෙදවුම් desktop application පිළිබඳව නිර්මාණ ස්ථිරපත් වීම්ලාභී ගුරුවරුන්ට ඉදිරිපත් කරන්න පුළුවන්කමක් තියෙනවා. ඉතින් මේ දෙවනි තරඟාවලියේ පළවෙනි කාණ්ඩය. ඉතින් මේක දෙවනි කාණ්ඩයේ විදිහට අධ්‍යාපන විද්‍යාපීඨවල ඉන්න ගුරු සිසුන්ට ජාතික අධ්‍යාපන විද්‍යාපීඨවල ඉගෙන ගන්න ළමයි ඉන්නවනේ ගුරුවරු වෙන්න ඉගෙන ගන්න අය. ඉතින් ඒගොල්ලන්ටත් මේකේ කාණ්ඩයක් තියෙනවා. ඉතින් ඒ කාණ්ඩය යටතේ මම අර කලින් කියපු විදිහට IoT පිළිබඳව, artificial intelligence පිළිබඳව, ඒ වගේම robotics, mobile application, web development සහ
ඩෙස්ක්ටොප් ඇප්ලිකේෂන් පිළිබඳව නිර්මාණ ඉදිරිපත් කරන්න පුළුවන් අධ්‍යාපන විද්‍යාපීඨවල ඉගෙන ගන්න ගුරු සිසුන්ට. ඉතින් මේ තරඟාවලිය සංවිධානය කරන්නේ එහෙම නැත්නම් අර කලින් මම කියපු පාසල් මෘදුකාංග තරඟාවලිය සංවිධානය කරනවා වගේ මේ තරඟාවලිය මේ කොටස සංවිධානය කරන්නේ අධ්‍යාපන අමාත්‍යාංශය මගින් තමයි මේක ගුරුවරුන් වෙනුවෙන් සංවිධානය කරන්නේ. ඉතින් ඊට පස්සේ මේ තරඟාවලිය ඊළඟ අංශය විදිහට තියෙන්නේ තරුණ පරිගණක විද්‍යාඥයන්ගේ තරඟාවලිය කියන එක. එහෙම නැත්නම් YCS කියන එක. ඉතින් මේක සංවිධානය කරන්නේ ශ්‍රී ලංකා තොරතුරු තාක්ෂණ කර්මාන්ත මණ්ඩලය මගින්. ඉතින් මේ තරඟාවලිය ශේෂ්ත්‍ර 3ක් යටතේ වයස් කාණ්ඩ 3කට තියෙනවා. ඉතින් මේකේ පළවෙනි ශේෂ්ත්‍රය ගැන කතා කළොත් පළවෙනි ශේෂ්ත්‍රයේ කාණ්ඩ 3ක් තියෙනවා. පළවෙනි එක තමයි කනිෂ්ඨ අංශය. ඒ කියන්නේ 6 8 ශ්‍රේණි. ඊට පස්සේ කනිෂ්ඨ දෙවනි අංශය ඒක 9 11 ශ්‍රේණි. ඊට පස්සේ ජ්‍යෙෂ්ඨ අංශය විදිහට 12 13 ශ්‍රේණි විදිහට කාණ්ඩ 3ක් තියෙනවා. කියන්නේ ශේෂ්ත්‍ර 3කින් නිර්මාණ ඉදිරිපත් කරන්න පුළුවන් කනිෂ්ඨ පළවෙනි අංශය, කනිෂ්ඨ දෙවෙනි අංශය සහ ජ්‍යෙෂ්ඨ අංශය විදිහට. ඉතින් මෙතෙන්දී ඔයගොල්ලන්ට හම්බෙන මාතෘකා තමයි මූලික දෘඩාංගය. ඒ කියන්නේ IoT, ඊට පස්සේ artificial intelligence, ඊට පස්සේ robotics සහ සමූහ දත්ත විශ්ලේෂණය. එහෙම නැත්නම් big data analysis පිළිබඳව ඔයගොල්ලන්ට නිර්මාණ ඉදිරිපත් කරන්න පුළුවන් මේ පළවෙනි ශේෂ්ත්‍රය යටතේ. ඉතින් ඊට පස්සේ මේකේ දෙවෙනි ශේෂ්ත්‍ර විදිහට අර වගේම කාණ්ඩ 3ක් තියෙනවා. කනිෂ්ඨ පළවෙනි අංශය 6 8 ශ්‍රේණි, කනිෂ්ඨ දෙවෙනි අංශය 9 11 ශ්‍රේණි, ජ්‍යෙෂ්ඨ අංශය 12 13 ශ්‍රේණි විදිහට. ඉතින් මේකෙදී ඔයගොල්ලන්ට නිර්මාණ ඉදිරිපත් කරන්න හම්බ වෙන මාතෘකා තමයි වෙබ් අඩවි නිර්මාණය, ජංගමය දොම්, ඒ කියන්නේ මොබයිල් ඇප්ලිකේෂන් නිර්මාණය, ඊට පස්සේ ඩෙස්ක්ටොප් ඇප්ලිකේෂන් නිර්මාණය සහ පරිගණක ක්‍රීඩා නිර්මාණය. ඉතින් ඔයාට මෙන්න මේ සම්බන්ධයෙන් දක්ෂතා තියෙනවා නම් ඔයාට පුළුවන්කමක් තියෙනවා තරුණ පරිගණක විද්‍යාඥයන්ගේ තරඟයට අයදුම් කරන්න. ඉතින් ඒකට ඔයා මේ දෙවනි ශේෂ්ත්‍රය යටතේ අයදුම් කරන්න ඕනේ. ඉතින් මේකටත් රජයේ පාසල් වේවා, රජයේ අනුමත පුද්ගලික පාසල් වේවා, නැත්නම් ඉන්ටර්නැෂනල් ස්කූල්ස් වේවා මේ ඕන එකක ඉන්න ශිෂ්‍යයන්ට ඇප්ලයි කරන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඊට පස්සේ මේකේ තුන්වෙනි ශේෂ්ත්‍රය විදිහට විවෘත තරගයක් තියෙනවා. ඉතින් මේකට ඔයගොල්ලන්ට සහභාගී වෙන්න පුළුවන් වෙන්නේ ඔයගොල්ලන් වයස අවුරුදු 16ට නොඅඩු 21ට නොවැඩි. ඒ කියන්නේ 16ත් 21ත් අතර ළමයින්ට පුළුවන් මේකට නිර්මාණ ඉදිරිපත් කරන්න. ඉතින් ඒකේ ඔයගොල්ලන්ට හම්බෙලා තියෙන මාතෘකාව වෙන්නේ ඇග්‍රෝ ටෙක්නොලොජි, ඊට පස්සේ රිනියුබල් එනර්ජි සහ ස්මාර්ට් සිටි කියන කන්සෙප්ට් ටික. ඇග්‍රෝ ටෙක්නොලොජි පිළිබඳව නිර්මාණයක් ඔයාලට ඉදිරිපත් කරන්න පුළුවන්. එහෙම නැත්නම් රිනියුබල් එනර්ජි පිළිබඳව, එහෙම නැත්නම් ස්මාර්ට් සිටි කියන කන්සෙප්ට් එක යටතේ ඕගොල්ලන්ට මේකට නිර්මාණයක් ඉදිරිපත් කරන්න පුළුවන්. ඉතින් මෙන්න මේකේ ඕගොල්ලෝ දක්වලා තියෙන performance අනුව ඕගොල්ලන්ට මේ තරගය ජයග්‍රහණය කරන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මම මේ තරගයේ විස්තර බොහොම කෙටියෙන් තමයි කියාගෙන ගියේ. ඉතින් මේකට අදාළ දැන්වීමක් මම පල්ලෙහා link එකේ දාලා තියෙනවා. ඉතින් ඕගොල්ලන්ට ඒ link එකට ගිහලා මේකේ සම්පූර්ණ දේවල් දැනගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම ඔයා ඉස්කෝලේක තොරතුරු සංනිවේදන තාක්ෂණය ඉගෙන ගන්න ශිෂ්‍යයෙක් නම් අනිවාර්යයෙන්ම ඔයගොල්ලන්ගේ ඉස්කෝලේ ඉන්න IT උගන්වන සර් හරි මිස් හරි කන්ටැක්ට් කරගන්න, කෝල් එකක් දීලා අහන්න, මිස් සර් මේ වගේ තරගයක් තියෙනවා නේද? මේ තරගෙට මට ඇප්ලයි කරන්න ඕනි. ඇප්ලයි කරන්නේ කොහොමද කියලා. ඉතින් හොඳට මතක තියාගන්න තරගයට අයදුම් කරන්න තියෙන අවසාන දිනේ වෙන්නේ මැයි මාසේ 30 වෙනිදා. ඉතින් ඔයා මැයි මාසේ 30 වෙනිදා හෝ ඊට කලින් මේ තරගයට ඇප්ලයි කරන්න ඕනි. ඊට පස්සේ ඔයාට ජූනි 30 වෙනකන් කල් හම්බ වෙනවා මේකට නිර්මාණ ඉදිරිපත් කරන්න. ඉතින් ඔයාගේ ඔළුවේ දැනට තියෙන කන්සෙප්ට් එක විතර නම් ඔයා ගාව තාම නිර්මාණයක් නැත්තම් ඉස්සෙල්ලා මැයි 30ට කලින් ඇප්ලයි කරලා ඉන්න. ඊට පස්සේ ඔයාට සම්පූර්ණ මාසයක්ම තියෙනවා ඔයාගේ ඔළුවේ තියෙන කන්සෙප්ට් එක ප්‍රොඩක්ට් එකක් එහෙම නැත්නම් නිර්මාණයක් බවට පත් කරගන්න. ඉතින් මම කලින් කිව්වා වගේම මේ තරගය පවත්වන්න රජයේ ආයතන වගේම ගොඩක් ආයතන සම්බන්ධ වෙලා තියෙනවා. ඉතින් ඒකට අධ්‍යාපන අමාත්‍යාංශයේ තොරතුරු සංනිවේදන තාක්ෂණ ශාඛාව, ඊට පස්සේ ශ්‍රී ලංකා තොරතුරු තාක්ෂණ කර්මාන්ත මණ්ඩලය, ඊට පස්සේ ශ්‍රී ලංකා පරිගණක සංගමය සහ කොළඹ විශ්වවිද්‍යාලයේ පරිගණක අධ්‍යයන අංශය කියන ගොඩක් කට්ටිය සම්බන්ධ වෙලා ඉන්නවා. ඉතින් මේ opportunity එක ඔයා පාසල් ශිෂ්‍යයෙක් විදිහට ලබන්න පුළුවන් ලොකු opportunity එකක්. ඒකින්ද අනිවාර්යයෙන්ම මේක මග අරගන්න එපා. ඒ වගේම ඔයා ඉස්කෝලේක තොරතුරු සංනිවේදන තාක්ෂණය උගන්වන ගුරුවරයෙක් නම් ඔයාටත් පුළුවන්කම තියෙනවා තමන්ගේ පාසල වෙනුවෙන් නිර්මාණ ඉදිරිපත් කරන්න. ඒ විතරක් නෙවෙයි. ඔයා අධ්‍යාපන විද්‍යාපීඨයක මේ වෙද්දි ගුරුවරයෙක් වෙන්න ඉගෙන ගන්න ශිෂ්‍යයෙක් නම් ඔයාටත් පුළුවන්කමක් තියෙනවා මේකට නිර්මාණ ඉදිරිපත් කරන්න. ඉතින් ඒකින්ද පරක්කු වෙන්න එපා. මම පල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා අධ්‍යාපන අමාත්‍යාංශයේ වෙබ් අඩවි මේකට වෙනමම ඔන්ලයින් ඇප්ලයි කරන්න පුළුවන් ෆෝම් එකක් දාලා තියෙනවා. ඉතින් මේක වර්චුවල් විදිහට මේ සැරේ තියෙනද ඔයගොල්ලන්ට තැපෑල මගිනුත් අයදුම්පත් යොමු කරන්න පුළුවන්. ඒකත් අර මම දාපු දැන්වීම දාලා තියෙනවා මෙන්න මේකට තැපෑල මගින් යොමු කරන්න කියලා. හැබැයි රටේ පවතින වත්මන් තත්ත්වයක් එක්ක ඔයගොල්ලෝ හැමෝම මේ වගේ තරගාවලියකට සහභාගී වෙනවා නම් ඔන්ලයින් ඇප්ලිකේෂන් දාන එක හොඳයි කියලා මට හිතෙනවා. ඉතින් මම ඒකට දාලා link එක පල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඔයගොල්ලන්ට එතනින් සම්පූර්ණ ඩීටේල්ස් කියවන්න පුළුවන්. මේ අධ්‍යාපන අමාත්‍යාංශයේ මේ දාලා තියෙන link එක කරා ඩීටේල්ස් ටික කියවලා ඇප්ලයි කරන්න මැයි 30 වෙනිදාට කලින්. ඉතින් ඒ වගේම ඔයගලන්ට මේ තරගාවලිය පිළිබඳව වැඩි දුර විස්තර ඕන නම් ඔයගලන්ට පුළුවන් කමක් තියෙනවා මෙන්න මේ ස්ක්‍රීන් එකේ තියෙන දුරකථන අංක වලට ඊමේල් ඇඩ්‍රස් වලට කෝල් කරලා මේක දැනගන්න. ඉතින්
ඒ වගේම මේ තරඟාවලිය ගැන ඔයා වැඩිදුර තොරතුරු දන්නවා නම් එහෙම නැත්නම් මේකේ තියෙන වාසි මේකේ මේ තරඟාවලියට මීට කලින් ගිය අවුරුදු වල තිබිච්ච ඒවාට ඔයා මේ වෙද්දී ඇප්ලයි කරලා ජයග්‍රහණ ලැබුව කෙනෙක් ඉන්නවා නම් අනිවාර්යෙන් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න. එතකොට මේ වීඩියෝ එක බලන්න එන අයටත් මේ ගැන වැඩිදුර විස්තර දැනගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඒකින්ද මේ ඔපචුනිටි එක මග අරගන්න එපා. ඒකින්ද අනිවාර්යෙන්ම ජාතික මට්ටමේ පාසල් තොරතුරු සංනිවේදන තාක්ෂණ ශූරයෝ තරඟාවලිය 2021. ඉතින් මේකට අනිවාර්යයෙන්ම ඇප්ලයි කරන්න. පල්ලා ඩිස්ක්‍රිප්ෂන් එක කියවන්න. එතකොට ඔයගලන්ට තවත් හොඳ අයිඩියා එකක් ගන්න පුළුවන් වෙයි. ඉතින් එහෙනම් බොහොම ස්තුතියි මගේ වීඩියෝ එක බලුවට. ඉතින් අද වීඩියෝ එක ගැන ඔයාලට හිතන දේ පල්ලා කමෙන්ට් සෙක්ෂන් එකෙන් අනිවාර්යයෙන්ම කියාගෙන යන්න. ඒ වගේම ඔයාගේ ඉස්කෝලේ යාළුවෝ ඉන්නවා නම් යාළුවන්ට මේ වීඩියෝ එක වටිනවා කියලා හිතනවා නම් යාළුවොත් මේක නිර්මාණ ඉදිරිපත් කරයි කියලා හිතනවා නම් අනිවාර්යෙන් යාළුවන්ට මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඒ වගේම යාළුවෝ ඉන්න WhatsApp groups වගේ දේවල් තියෙනවා නම් මේ වීඩියෝ එක යවන්න. එයාලටත් මේ වීඩියෝ එක බලලා අනිවාර්යයෙන්ම මේ තරඟයට ඇප්ලයි කරන්න පුළුවන් වෙනවා. ඒකින්ද පොඩි කාලයක් තියෙන්නේ. මේ මාසේ 30 වෙනිදාට කලින් ඔයා අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක යවලා එයාලට කියන්න මේක ඇප්ලයි කරන්න, වීඩියෝ එකට ඇප්ලයි කරන්න. ඊට පස්සේ අපිට පුළුවන් නිර්මාණය හදා ගන්න කියලා. ඉතින් බොහොම ස්තුතියි ආයිත් කියනවා මේ වීඩියෝ එක බලුවට. තවත් මේ වගේ වීඩියෝ එකක් අරගෙන ඉක්මනට මෙන්නම්.